මට කාලෙකින් අල්ලගන්න බැරි වුණා හත් වෙලාවේ ඕගොල්ලන් ඒක එන්න නායකතුමිය හරි. තිලකයි හොඳයි වැඩේ. හරි. ලංකාවේ මේ වෙනකොට ජනප්‍රියම ඉහළම ඉන්න ඩාන්සින් ටීම් එක. කොහොම හරි යනවා හත් වෙලාවේ. හරි. ආ. අර යන්න පොලිමට කො. අර හිටියා වගේ ඉන්න. අද සර් වෙනස් වෙනවා. කෙල්ලෝ ආවා බං. කෙල්ලෝ ආවා බං. කෙල්ලෝ ආවා කෙල්ලෝ ආවා කෙල්ලෝ ආවා බං. කෙල්ලෝ ආවා බං. ආවද? කෙල්ලෝ ආවා. කෙල්ලෝ ආවා කෙල්ලෝ ආවා. පිස්සු හැදෙනවා රි. පිස්සු හැදෙනවා රි. ඔව්. එහෙම නේ මල්ලි මේවා. අරව නැත්ත බ්‍රෝ. ඕ ඒ මොනවාද බ්‍රෝ? ඒ මොනවද ඒ? කොල්ලොයි මා විතරයි දන්නේ. ආයි පාරක් අහමුද? අපි දන්නේ නෑ. අරව නැත්ත බ්‍රෝ. ආ මොනවද අකුරු දෙකේ මාරිද? හරි අකුරු දෙකේ බිස්කට්. හරි. ඔව් ඔව්. දැන් අර හිටියා වගේ එන්නකො හත් වෙලාවේ නංගිලා ටික ඕගොල්ලෝ වරේ. ඔව් ලස්සනට නේද? එන්න ස්ථානගත වෙන්න. ඔව් ස්ථානගත වෙන්න ගන්න. ස්ථාන ලෑස්ති කරන්න. මේකයි සිද්ධිය මම මේ ඔයගොල්ලන් ලැජ්ජ කරන්නේ මේගොල්ලන් හිටියාම දැන් මේ සින්දු ලස්සන කරන වෙන්දර කෑල්ල ළමයි ගන්නවා අද මේ ටක් ගාලා දෙන්න ඕනේ තිලක් අයියා බලන් ඉන්න ඉඳ මේ පොඩි ඩාන්සින් කෑල්ල ටිකක් තියෙනවා මම ඒ දවස්වල සර් ඉන්න කාලේ උගන්නපුවා. ආ සර්. ඔව් ඇයි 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 කොහෙද? පව් පව් ළමයි. පව් ළමයි එනකොට ඉස්සර මම සර් දන්නේ නැද්ද? ඉතින් අර සර් කාලේ උගන්නපු ඩාන්සින් මං අර කියලා දීලා තියෙනවනේ එක්සර්සයිස් කරන ඒවා. ඒ ඩාන්සින් කෑල්ල ටිකක් තියෙනවා ඒ ටික පුරුදු කරාට පස්සේ ඔයගොල්ලන් නටන්න තියෙන්නේ. ඔව්. හරි. හරි. ඔය ටික දාන්න පුළුවන් නේ? ඔව්. දාන්න. අම්බෝ බෑ. ආ එහෙනම් ඉතින් පස් දෙනා පස් දෙනා නටන්න ඕනේ හොඳේ. හය දෙනා, හය දෙනා. ආ සෝරි හය දෙනා හත් දෙනා නටන්න ඕනේ. ඔව්. හරි. එහෙනම් තව හුවක් හුවක් ඕනේ. ආ මේ හැමදේම කරේ ඔයාලා පොඩ්ඩක් හිනා ගස්සන්න. දැන් සතුටුද? රසයිද? ආ රසයි රසයි. යන්නේ කොහේ යනද? කැමති විදිහකට මං කාලෙකින් හත් වෙලා ඔයගොල්ලන් අල්ලගත්තේ මාත් පොඩ්ඩක් නටලම යන්න ඕනේ. එද රෝඩ් එකේ අපිට පොඩ්ඩක්. තිලකයි බලන් ඉඳලා මයික් එක ගන්න ඉක්මනට දෙනවා. හරි. සුති ඇලයන්ස් යන මොකක් හරි. නංගි ඔයා මේ කෑල්ල දන්නේ නෑ නේ. හරි. චුට්ටක් නුඹ දඟ ආ ආ ඔය එහෙම තමයි එහෙම තමයි. කොල්ල දන්නවා. කොල්ල දන්නවද? අරවද දන්නේ? අහවල එක දන්නේ හරි. චුට්ටක් නුඹ දඟ කාරයි. ඕහෝ. බලන්න කොච්චර ලස්සනද කියලා. බැලුවම හරි සිරි යා. ඒ මොකද්ද ඒ පෙන්නුවේ? ඒක යාව ඒක බිමටම යනවා. නෑ නෑ ඒ මොකද්ද? අපේ අම්මා කිව්වා අර ෆිගර් එක. ආ ඔව් ඔව්. හැඩතල. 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 හැබැයි අම්මා කිව්වා කලිසමක් අඳින කෙනෙක් නම් ගන්න එපා පුතේ. හොඳින් කියන්නේ කියලා. ඔව් ආ. ඇඟ තද ඩෙනීමට කැමතිම කැමතිම නෑ. හරි අවුලක් නෑ. හේතු හේතු. අම්මා කිව්වේ මේ පාර පුතේ ඔන්න ගෑල් ළමෙක් හොයා ගන්නවා නම් හත් වෙලාවේ මේ ගානටවත්. පොඩි වැඩි. කොට කොට වැඩි. කොට ගෑල් ළමයි නෙමෙයි මහත්තයෝ කියන්නේ ගියේ රත්තරන් මහත්තයෝ මං කිව්වේ අපේ අම්මා කිව්වේ මෙන්න මේ ගානටවත් කොට රඳ කෙල්ලෙක් හොයා ගන්න ඕනේ. පොඩ මල් මල් දාපු ගමක් ඇදපු ඒක තමයි හරියටම හරියන්නේ. ආ අප්පුඩි ආස. අප්පුඩි ඉතාම ආස මල්ලි. අම්මෝ ගමටම සිරියාව යෝ. මල් ගවුමට නම් කිමෝ කිමෝ ආසයි. වැඩි වෙලාවක් හිටපු ඩාන්සින් ටීම් එක විදිහට ඔයගොල්ලෝ අප්පුඩියක් දෙන මල්ලි මේ පැත්තට අප්පුඩියක් කොමායට ඕනේ සද්දට ඕනේ. ඩාන්ස් එක දාලා මම ආපු ගියෝ. හරි මම යනවා සින්දුවට මේ විදිහට රයිට්. ඔව් බලාගෙන. අර ස්පින් එක හදාගත්තා හරි. චුට්ටක් නුඹ දඟ කාරයි බැලුවම හරි හෝ හෝ හෝ. දැන් කිව්වනේ හය දෙනා හය දෙනා නටන්න ඕන කියලා. ඒක ඒක නේ නං. ඔයා එක විදියක්, ඔයා එක විදියක්, ඔයා එක විදියක්, මෙයා එක විදියක්, ඔයා එක විදියක්. එක විදියට බෑ. මම තව විදියක් හරි. ඔන්න ඔට්ටු යා, ඔට්ටු යා, ඉවරයි, දැන් ඉවරයි, තුන් ඉවරයි. හරි හරි. 1 2 3. චුට්ටක් නුඹ දඟ කාරයි බැලුවම හරි සිරි යා. ඔය ඉන්නේ. චුට්ටක් නුඹ දඟ කාරයි බැලුවම හරි සිරි යාවයි. අගතද දෙනීමට කැමතිම නෑ මම මල් ගවුමට නම් ආ එහෙම දාන්න. මල් ගවුමට නම් ආසයි. ආසයි. ඒ මදි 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 මදි. ඔය ඔය අමන්නේ මායන් ඉන්නේ. මොකා මොකා? වෙත් හිත යනවා චුට්ටක් නුඹ ළඟ කාරයි බැලුවම හරි සිරි යාවයි චුට්ටක් නුඹ ළඟ කාරයි බැලුවම හරි සිරි යාවයි අගතර ගෙනීමට කැමතිම නෑ මම මල් ගවුමට නම් ආසයි හෝ මල් ගවුමට නම් වාසයි ඔව් හරියට හරියට ඒ කොටේ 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 කොටේ. කවුද මිනිහ කොටා? කවුද කොටා? මේ ඉන්න කොටා මේ ඉන්න. ඕහෝ. මෙන්න සුනාමියක් කෙල්ල සුනාමියක්. ඔව්. කෙල්ලෝ කෙල්ලෝ හෝ හෝ. හොඳයි. අවුරුදු කාලෙට ගෝහා හඬන විට මගේ අත පිට සරු වී එනවා. නැකතක් බලලා දිනාට කියලා කැන්දන් ඇඳට මං එනවා. චුට්ටක් නුඹ ළඟ කාරයි බැලුවම හරි සිරි යාවයි. චුට්ටක් නුඹ ළඟ කාරයි බැලුවම හරි සිරි යාවයි. අගතර දෙනීමට කැමතිම නෑ මම මල් ගවුමට නම් ආසයි නම් මල් ගවුමට නම් වාසයි බෝ. චුට්ටක් නුඹ ළඟ කාරයි බැලුවම හරි සිරි යාවයි. චුට්ටක් නුඹ ළඟ කාරයි බැලුවම හරි සිරි යාවයි. අගතර දෙනීමට කැමතිම නෑ මම මල් ගවුමට නම් ආසයි මල් ගවුමට නම් ආසයි මල් ගවුමට නම්. ඔය ගොඩක් ස්තුතියි. Thank you. කිසිම ආඩම්බර කමක් නැති ඩාන්සින් ටීම් එක ඔහොම ආයා..